ආයුබෝවන් කියලා පිළිගන්නවා ටීම් හෙවන්ස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දිනෙකම කන්ස්ට්‍රක්ෂන් වලට වැදගත් වෙන ටිප්ස් අරගෙන අපි 5 minutes video clip series එකක් මේ විදිහට ඔයගොල්ලන්ට අරගෙන යනවා. ස්ට්‍රක්චර් එක කොන්ක්‍රීට් කරලා ෆෝම් වර්ක් ගැලවුවට පස්සේ මෙන්න මේ වගේ පේන්න තියෙනවා. සිංහලෙන් හනිකොම් කියන්නේ මේ වදේට. මේකත් මේ වදේක හැඩයට ඔයගොල්ලන් කොන්ක්‍රීට් සර්ෆේස් එක දැක ගන්න පුළුවන් නම් ඒකට අපි කියනවා හනිකොම් කියලා. ඉතින් මේක ගොඩක් කොමන් ප්‍රශ්නයක් කොන්ක්‍රීට් කරද්දී අපිට ඒක කොන්ක්‍රීට් කරන වෙලාව දැක ගන්න බෑ. හැබැයි ෂටර් එක අයින් කරාට පස්සේ තමයි මේක පේන්න තියෙන්නේ. ඉතින් මේ ඉෂුව එක ගොඩක් වෙලාවට මගහරවා ගන්න අපිට ලේසියෙන්ම පුළුවන්. අපි අද වීඩියෝ එකේදී කතා කරන්නේ කොහොමද කියලා. රීන්ෆෝස්මන්ට් වලට තමයි මේකේ ලොකුම බලපෑම එන්නේ. අපි දන්නවා කාලයක් යද්දී වායුගෝලයත් එක්ක ස්ටීල් රියැක්ට් කරලා මල බඳින්න පටන් ගන්නවා. ඉතින් කොන්ක්‍රීට් වල තියෙන ප්‍රොඩක්ෂන් එක මේ හනිකොම් නිසා නැති වෙන එකත් එක්ක ස්ටීල් මල බඳින්න පටන් ගන්න පුළුවන්. ඉතින් කාලයක් යද්දී ස්ට්‍රක්චර් එකේ කල්පැවැත්ම ඒ වගේම තමයි ස්ට්‍රක්චර් එකේ ආරක්ෂාවටත් මේක ලොකු බලපෑමක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි අපි බලාපොරොත්තු වෙන ලෝඩ් බෑරින් කැපැසිටි එකත් අපිට ගන්න බැරි වෙන්න පුළුවන් මේ හනිකොම් නිසා. පළවෙනි එක තමයි කොන්ක්‍රීට් කවර් එක හරියට මේන්ටේන් කරන්නේ නැතිකම. රීන්ෆෝස්මන්ට් නෙට් එකයි කොන්ක්‍රීට් සර්ෆේස් එකයි අතර සාමාන්‍යයෙන් අපි මිලිමීටර් 25 හෝ ඊට වැඩි කවර් එකක් මේන්ටේන් කරන්න ඕනේ. හැබැයි මේක හරියට මේන්ටේන් වුණේ නැති වුණොත් එහම මේ අතරට කොන්ක්‍රීට් යන්නේ නැති හින්දා හනිකොම් ඇති වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් කවරින් කැට හරියට ප්ලේස් කරන්නේ නැති එක තමයි මේකට රීසන් එක. ඊළඟ කාරණය තමයි වයිබ්‍රේෂන්. පෝක වයිබ්‍රේට් එක පාවිච්චි කරලා කොන්ක්‍රීට් එකට වයිබ්‍රේෂන් දෙද්දී ඒක ඔප්ටිමම් ලෙවල් එකකින් ඒ කියන්නේ අඩු වෙනුත් නැතුව වැඩි වෙනුත් නැතුව තමයි අපි ලබා දෙන්න ඕනේ. අඩුවෙන් දුන්නොත් එහෙම කොන්ක්‍රීට් එක හරියට ස්ප්‍රෙඩ් වෙන්නේ නැතුවත් මේ වගේ වොයිඩ්ස් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිපුර මේක දුන්නොත් එහෙම සිමෙන්ට් ස්ලරි එකයි ඇග්‍රිගේට්ස් උයි වෙන් වෙලා මේ තත්ත්වය ඇති වෙන්නත් පුළුවන්. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි ග්‍රවුට් ලීක්. ෆෝම් වර්ක් එකකට කොන්ක්‍රීට් ලබා දෙද්දී ඒක හරියට සීල් වෙලා තිබ්බ නැති වුණොත් එහෙම ඒ අතරින් කොන්ක්‍රීට් ගිහිල්ලා කොන්ක්‍රීට් ස්ලරි එක ගිහිල්ලා මේ විදිහට හනිකොම් ෆෝම් වෙන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලොකු උසක ඉඳන් කොන්ක්‍රීට් අතාරිද්දී ඒ වගේම හයි ඩෙන්සිටි රීන්ෆෝස්මන්ට් තියෙන තැනකට කොන්ක්‍රීට් කරද්දී කොන්ක්‍රීට් හරියට යන්නේ නැතුව මේ විදිහේ හනිකොම් ඇති වෙන්න පුළුවන්. ගොඩක් දෙනෙක් මේ වගේ කොන්ක්‍රීට් එකක හනිකොම් එකක් දැක්කට පස්සේ කරන්නේ සිමෙන්ට් පේස්ට් එකකින් වහලා දාන එක. හැබැයි මේක සුදුසු ක්‍රියාවලියක් නෙමෙයි. මොකද අපි බලාපොරොත්තු වෙන කොන්ක්‍රීට් වල ගුණාංග රීන්ෆෝස්මන්ට් ආරක්ෂාව ඒ වගේම ශක්තිය කියන දේවල් අපිට ළඟා කරගන්න බෑ. ඉතින් මුලින්ම කරන්න ඕන දේ තමයි මේ සම්බන්ධව එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනකින් අහලා බලන එක. චාර්ටර්ඩ් ඉන්ජිනියර් කෙනෙක් වෙන්න පුළුවන්, ස්පෙෂලායිස් කම්පනීස් නම් මේ සම්බන්ධව. ඉතින් ඒ ඕනම කෙනෙක්ගෙන් අහලා උපදෙස් ගන්න පුළුවන් කොහොමද මේ වගේ හනිකොම් එකක් රිපෙයාර් කරන්න කියන එකට. ඊට පස්සේ මේ වගේ හනිකොම් එකක විශාලත්වය මුලින්ම අඳුරගන්න ඕනේ. සමහර විට නැවත කොන්ක්‍රීට් කිරීමකට වුණත් යන්න පුළුවන්. ඒ වගේම කන්ස්ට්‍රක්ෂන් ග්‍රවුට් පාවිච්චි කරලා මේ වගේ දෙයක් වහන්නත් පුළුවන්. ඉතින් ඒක මුලින්ම තීරණය කරන්න ඕනේ. ඊට පස්සේ හනිකොම් එක තියෙන ඒරියා එකේ ලූස් පාටිකල්ස් අයින් කරගෙන ඒරියා එක ක්ලීන් කරගන්න ඕනේ. ඒ වගේමයි මේ ඒරියා එක ටිකක් ලොකු නම් ගෲව් එකක් වගේ කට් කරගන්නත් වෙනවා. එතකොට මේ කන්ස්ට්‍රක්ෂන් ග්‍රවුට් හොඳට ඇප්ලයි වෙන නිසා. ඒ වගේම ප්‍රොටෙක්ටිව් ලේයර් එකක් රීන්ෆෝස්මන්ට් වල ගන්න ඕනේ. ඒක එක්ස්පෝස් වෙලා තියෙනවා නම් ගොඩක් දවස් තිස්සේ එක්ස්පෝස් වෙලා තියෙනවා නම් ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන් ග්‍රවුට් සිමෙන්ට් නෙමෙයි කන්ස්ට්‍රක්ෂන් ග්‍රවුට් ඇප්ලයි කරන්න පුළුවන්. පළවෙනි එක තමයි කවර් එක හරියට මේන්ටේන් කරන එක. අපි දන්නවා කොන්ක්‍රීට් කරන්න කලින් මේ කවරින් කැට හරියට ප්ලේස් වෙලා තියෙනවද නැද්ද කියලා බලලා තමයි කොන්ක්‍රීට් එකට යන්න ඕනේ. ඊට පස්සේ එකම තැන ගොඩක් වෙලා වයිබ්‍රේට් කරන එකනොත් මම කලින් කිව්වා වගේම පාටිකල්ස් සෙටල් වෙන්න පුළුවන්. ඉතින් මේකත් අහිතකර විදිහට බලපානවා. ඒ වගේම තමයි කොලම් එකක් වගේ නම් අඩුවෙන් කම්පැක්ට් වෙන්න පුළුවන්. ඉතින් මේකත් හනිකොම් ඇති වෙන්න හේතුවක්. කොලම් එකක සයිඩ් වෝල් එක ටැප් කරලා කොන්ක්‍රීට් කරන ගමන් ටැප් කරද්දී මේක අඩු කරන්න පුළුවන්. ඒ වගේම තමයි වර්කබිලිටි එක. මේ
කොන්ක්‍රීට් එක ගලාගෙනයාම හැකියාවත් අපි බල නොන ගොඩක් කලාට ඩෙන්ස් රීන්ෆෝස්මන් තියෙන ගොඩක් කම්බිතින් තැනකනම් අපට ඇඩික්වේට් වර්ක බිලිට එකක් තියන්නත් ඕනේ ඒවගේම තම අපි කොන්ක්‍රීට් කරන්න කලින් බලන්න ඕන වැදගත්ම දෙයක් තමයි ෆෝම්වර්ක් එක හරියට සීල් වෙලාද නැද්ද කියන එක අපි අද වීඩියෝකෙදි කතා කරේ හනිකෝම් කියන්නේ මොකක්ද ඒක රෙක්ටිෆයි කරන්නේ නැත්නම් රිපෙයාර් කරන්නේ කොහොමද ඒ වගේම ඒක අවොයිඩ් කරන්නේ කොහොමද කියන එක ගැන අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා ඔයගලන්ගේ අදහස් අපිට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා TV YouTube channel එක අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙනවා